ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මේ අලුත්ම වීඩියෝ එකට ටෙක් ඩ්‍රයිව් බයි සංජි channel එකේ. අද අපි කතා කරමු මේ වාහනේ කොහොමද පාකින් බ්‍රේක් එක වැඩ කරන්නේ සහ මේ බ්‍රේක් හෝල් කියලා මේකේ ෆීචර් එකක් තියෙනවා. මේ එන්නේ ෆීචර් එක කොහොමද වැඩ කරන්නේ කියලා. එතකොට වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න මේ සහ මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ටෙක් ඩ්‍රයිව් බයි සංජි channel එක. මොකද මේකේ අපි ගොඩාක් අලුත් වාහන වල අලුත් options ගැන කතා කරනවා. හරි එතකොට මේ වීඩියෝ එක දිගටම නැරගෙන හිටියොත් එහෙම මේ පාකින් බ්‍රේක් එක කොහොමද වැඩ කරන්නේ කොහොමද ඇප්ලයි කරන්න ඕන සහ මේකේ තව හිඩන් ෆීචර් එකක් තියෙන එක ඇක්ටිවේට් කරගන්න පුළුවන් මේ ඔටෝමැටික් පාකින් බ්‍රේක් ඇප්ලයි වෙන්නේ කියන වාහනේ ඕෆ් කරපු ගමන් ඇප්ලයි කරගන්න ඔටෝමැටිකලි මොකද සමහර අයට ඇත්තටම මේ ගියර් එක දාලා පාකින් එකට දාන්න අමතක වෙනවා. එතකොට එයා ගියර් එකේ මේ විතරයි එයා ඉන්නේ ඒක එච්චර හොඳ නැහැ වාහනේට. මේ සමහරට ඔයාලට මේ තේරෙලාදී ස්ටාර්ට් කරලා යන්න දෙන ඩගස් ගාලා සද්දයක් ඇහෙනවා අපි මේ ඉඳලා ඩී එකට දාද්දී ඒක හරියට මේ ඒ කියන්නේ පාකින් ගියර් එකෙන් වාහනේ නතර වෙලා තිබ්බොත් එහෙම පාකින් මේ බ්‍රේක් එකෙන් නැතුව. ඉතින් ඒකින්ද අර ඒක අමතක වෙන අයට හොඳයි ඔටෝමැටිකලි දාලා තිබ්බම කොහොමත් වාහනේ මේ P එකට දාලා මේ වාහනේ ඕෆ් කරාම ඔටෝමැටිකලි පාකින් බ්‍රේක් එක ඇප්ලයි වෙනවා. ඒකත් මම ඇක්ටිවේට් කරන්න හැටි ගැන වීඩියෝ එකේ කියලා දෙන්නම්. හරි. මුලින්ම අපි බලමු දැන් මේ සහ සමහරවිට තවත් ප්‍රශ්නයක් තියෙනවා මේකේ මේ යන පිළිවෙල මොකක්ද කියලා. කියන්නේ වාහනේ ස්ටාර්ට් කරලා පාකින් රිලීස් කරලා ඩී එකට දානවද නැත්නම් ඩී එකට දාලා පාකින් රිලීස් කරනවද කියන ගැටලු ගොඩක් තියෙනවා. සහ සමහර අය දාලා තිබ්බා නිකන් වාහනේ නවත්තද්දිත් නියුට්‍රල් කරලා එන ගොඩක් වැඩ කරන්න ඕන කියලා. හැබැයි ඉතින් මම මේ කතා කරන්නේ Honda මැනුවල් එකේ කියලා තියෙන හරි මෙකනිසම් එක තමයි මම මේ අද කතා කරන්න යන්නේ. කොහොමද වාහනේ ස්ටාර්ට් කරන්නේ සහ ඉස්සරහම අපි බලමු ඒක. වාහනේ කොහොමද ස්ටාර්ට් කරන්නේ වාහනේ කොහොමද ස්ටොප් කරන්නේ හරියට සහ මේ ඊට පස්සේ අපි කතා කරමු මේකේ බ්‍රේක් හෝල් ෆන්ක්ෂන් එක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. ඔන්න දැන් මම මට වාහනේ දැන් ඩ්‍රයිව් කරන්න ඕන. මම මුලින්ම වාහනේට නැගලා ඊට පස්සේ මම කරන්න ඕනේ බ්‍රේක් එක පාගන් ඉන්න ගමන් කකුලෙන් ඊට පස්සේ පවර් බටන් එක ඔබන්න ඕනේ. හරි. ඒක ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දන්න දෙන්නේ. ඊට පස්සේ ඔන්න වාහනේ ස්ටාර්ට් වුණා. ඊට පස්සේ සීට් බෙල්ට් එක අපි කොහොමද දාගන්න ඕනේ? මම සීට් බෙල්ට් එකක් දාගත්තා. මේ දැන් ඔන්න වාහනේ P එකේ තියෙන්නේ මේ හෑන්ඩ් බ්‍රේක් එකත් වැදිලා තියෙන්නේ. මේ ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් එකත් ඇප්ලයි වෙලා තියෙන්නේ. දැන් මම කරන්නේ ඉස්සෙල්ලාම කරන්න ඕන වාහනේ මේක දාගන්න ඕනේ ගියර් එක මේ එක්ක D එකට නැත්නම් ඔයගොල්ලෝ රිවර්ස් කරනවා නම් R එකට. ඒ දෙකෙන් එකක් අපිට කරන්න පුළුවන්. එක්ක වාහනේ ඉස්සරහට යන්න ඕනේ නැත්නම් පස්සට යන්න ඕනේ. හරි. මේක දාලා ඔයාලට ඊට පස්සේ තමයි බ්‍රේක් එක පාගගෙන ඉද්දි මේ ඔක්කොම අපි කරන්නේ බ්‍රේක් එක පාගගෙන ඉද්දි මෙතන මේ ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් එක තියෙන්නේ. ඒක අපි හිමීට පල්ලෙහාට ඔබන්න ඕනේ. එතකොට පොඩි සද්දයක් එක්කලා මේ ලයිට් එක මෙතන ලයිට් එකත් ඕෆ් වෙනවා. දැන් මෙතන ලයිට් එක ඕෆ් වුණා සහ මෙතන ඩෑෂ්බෝඩ් එකේ තර රතු පාට අයිකන් එක ගියා. දැන් ඇත්තටම ඩෑෂ්බෝඩ් එකේ කිසිම රතු අයිකන් එකක් හෝ ඒ කියන්නේ ඇම්බර් කලර් රෙඩ් කලර් කිසිම ලයිට් එකක් නැහැ. දැන් රෙඩි කියලාත් වැටලා තියෙනවා මෙතන. ඉතින් දැන් අපිට වාහනේ ඩ්‍රයිව් කරන්න පුළුවන්. හරි. මම දැන් ඩ්‍රයිව් කරන වාහනේ එතකොට යන්න පටන් ගන්නවා. ඔන්න දැන් අපි ගිහිල්ලා අපි කියමු දැන් වාහනේ නතර කරනවා කියලා. නතර කරද්දී ඔන්න මං වාහනේ නැවැත්තුවා බ්‍රේක් එකෙන්. ඊට පස්සේ D එකේ තියෙන්නේ මම බ්‍රේක් එක පාගන් ඉන්නේ. බ්‍රේක් එක පාගන් ඉන්න ගමන් මැනුවල් එකේ හැටියට කරන්න තියෙන්නේ අපි මේක දාන්න ඕන. මේක අදින් උඩ පැත්තට දැම්මම තමයි මේ ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් එක ඇප්ලයි වෙන්නේ. පල්ලයට කරොත් එහෙම පාකින් බ්‍රේක් එක රිලීස් වෙනවා. දැන් මෙතන ලයිට් එක පත් වෙලා නැහැ කියන්නේ මේක දැන් පාකින් බ්‍රේක් එක මම තාම ඇප්ලයි කරලා නැහැ. මම දැන් මේක මේ පැත්තට එමීට පුල් කරනවා. එතකොට මේ මෙතන ලයිට් එක පත් වෙනවා සහ අතනත් ආර පේනවා මේ රෙඩ් කලර් ඉන්ඩිකේටර් එක ආවා. ඊට පස්සේ තමයි මෙයා කියන්නේ මේක P එකට දාන්න කියලා. P එකට දාලා වාහනේ ඕෆ් කරන්න පුළුවන්. එතකොට සමහර කට්ටිය අර නියුට්‍රල් දාන්න එහෙම කියලා තියෙනවා. ඒ උනාට ඉතින් මැනුවල් එකේ නම් එහෙම එකක් කියලා නැහැ. මම කියන්නේ ටිකක් පරණ ඔටෝ ගිය වාහන වලට නම් ඒවා හරි ඇති. ඒ උනාට අපි ඉතින් මැනුවල් එකේ තියෙන විදිහෙන් අපි කරන්න ඕනේ. ඒතර ඔයාලට පැහැදිලි ඩ්‍රයිව් කරද්දී අපි කරන්න ඕනේ මුලින්ම මේක වාහනේ ස්ටාර්ට් කරලා ඊට පස්සේ ගියර් එක D එකට දාලා හරි R එකට දාලා හරි මේක ඔබාගෙන ඉඳලා රිලීස් කරනවා. ඊට පස්සේ වාහනේ ඩ්‍රයිව් කරලා අපි නැවැත්තුවට පස්සේ ඔන්න නවත්තනවා. බ්‍රේක් එක පාගන් ඉන්නවා. පාගන් ඉද්දිම අපි කරන්න ඕනේ ඉස්සෙල්ලම දාන්න ඕනේ මේ පාකින් බ්‍රේක් එක ඇප්ලයි කරන්න ඕනේ. පාකින් බ්‍රේක් එක ඇප්ලයි කරා ඊට පස්සේ ගියර් P එකට දාලා වාහනේ ඕෆ් කරන්න පුළුවන්. එතකොට මම මේ තව පොඩි දෙයක් කියලා දෙන්නම්. මේ වාහනේ ඇත්තටම මේ වාහනේ ස්ටාර්ට් කරද්දී
මේක ඇක්ටිවේට් කරන්න දෙයක්වත් නැහැ. වාහනේ ස්ටාර්ට් කරද්දී ඔයගොල්ලෝ සීට් බෙල්ට් එකම දාලා තියෙනවා නම් ඇත්තටම පාකින් බ්‍රේක් එක මේ මැනුවල් රිලීස් කරන්න ඕනේ නැහැ. ඔන්න බලන්න මම දැන් ඒක කරලා පෙන්නනවා. මේක නිකන් ඔටෝ එයා රිලීස් කරගන්නවා. හිමීට ඔයා ඇක්සලරේටර් එක පෑගුවාම හිමීට පාකින් බ්‍රේක් එක ඔටෝමැටිකලි රිලීස් කරගන්නවා. ඒක ඇත්තටම මේක ඇවිල්ලා හිඩන් ෆීචර් එකක් නෙවෙයි. මම ඉස්සරහට කියනවා හිඩන් ෆීචර් එක ඇවිල්ලා මේක මේ නැවැත්තුවම ඔටෝමැටිකලි ඇප්ලයි වෙන එක. ඒකට අපි පටන් ගද්දී ඇප්ලයි වෙන මේ රිලීස් කරන එක ඔටෝමැටිකලි වෙනවා. මේ අපි අතින් මෙහෙම කරන්න ඕනේ නැහැ. ඔන්න බලන්න දැන් මම P එකේ ඉන්නේ. වාහනේ ස්ටාර්ට් එකේ තියෙන්නේ G එක P එකේ තියෙන්නේ. ඔටෝමැටිකලි බ්‍රේක් එකත් ඒ කියන්නේ ඔටෝමැටික් නෙමෙයි මොනවාද මේ ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් එකත් ඇප්ලයි වෙලා තියෙන්නේ. දැන් මම හිමීට මේ වාහනේ D එකට දාලා මම හිමීට දැන් ඇක්සලරේටර් එක පෑගුවොත් එහෙම දැක්කද? ඔටෝමැටිකලි වාහනේ ඇත්තටම මේ පාකින් බ්‍රේක් රිලීස් කරගන්නවා. මේක ඉතින් ඇත්තටම මේ හොන්ඩලා දීලා තියෙන ෆීචර් එකක්. ඉතින් මේ ඒක පාවිච්චි කරන්න පුළුවන්. මොකද ඉතින් මැනුවල් එකේ දාලා තියෙනවා. කියන්නේ ඇත්තටම ඔයාලා උදේට හරි කොහේරි වෙලාවක වාහනේ නවත්තලා ස්ටාර්ට් කරලා යන්න යද්දි ඇත්තටම අතින් මේ පාකින් බ්‍රේක් එක අතින් රිලීස් කරන්නත් පුළුවන්. ඒකලෝ එකක් කියලා තියෙනවා. නැත්නම් ඔටෝමැටිකලි කොහොමත් මේක රිලීස් වෙනවා. යා මේ හිමීට ඇක්සලරේටර් එක පෑගුවාම. දැන් මම කියලා දෙන්නම් මේකේ ඒ වගේම මේ නැවැත්තුවමත් ඔටෝමැටිකලි පාකින් බ්‍රේක් එක ඇප්ලයි වෙන්නේ කොහොමද කියලා. දැන් අපි බලමු ඉස්සෙල්ලා මේක දැන් ඇක්ටිවේට්ද ඉන්ඇක්ටිවේට්ද තියෙන මට මතක නැහැ. මම දැන් මේක ඇක්ටිවේට් කරලාද තිබ්බේ කියලා. ඔන්න මම දැන් වාහනේ D එකේ ඉන්නේ තියෙන්නේ. මම දැන් වාහනේ පාක් කරලා තියෙන්නේ. මට පාක් කරන්න ඕනේ දැන්. ඊට පස්සේ මම කරන්නේ මේක P එකට දානවා. මම දැන් ඔන්න හෑන්ඩ් බ්‍රේක් එක අදින්නේ නැහැ. අපි බලමු මේ වාහනේ ස්ටොප් කරලා මොකද වෙන්නේ කියලා. අන්න ඇප්ලයි වුණා. දැක්කද? ඊට මම මේක ඇක්ටිවේට් කරලා තියෙන්නේ. මේ මම මුකුත් කරේ නැහැ. හරි? මම පේනවා මේක ඇක්ටිවේට් කරන්නේ කොහොමද කියලා. ඒ විදිහට. ඒ කියන්නේ ඔයාලට අමතක වුණත් එතකොට ඔටෝමැටිකලි ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් එක ඇප්ලයි වෙනවා. ඒ කියන්නේ P එකට G එක P එකට දාලා වාහනේ ඕෆ් කරාම. ඔන්න දැන් ආයෙ බලමු මේ කරන්නේ ඇක්ටිවේට් කරන්නේ කොහොමද කියලා. මේකේ මේ දැන් ඔයගොල්ලෝ නිකන් වාහනේ නවත්තන් ඉන්න වෙලාවක ඉස්සලම කරන්න ඕනේ බ්‍රේක් එක පා ගන්න නැතුව මේ පාකින් බ්‍රේක් එක ඔබාගෙන ඉන්න උඩ පැත්තට. හරි? මම දැන් ඔබාගෙන ඉන්නවා. ඒකලා පොඩි බීප් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ ආයෙ පාරක් ඒකත් එක්කම ආයෙ ඔබාගෙන ඉන්න ඕනේ. අන්න දැන් ඩිඇක්ටිවේට් වුණා. ඒ කියන්නේ මම ආයෙ පෙන්නන්නම්. බ්‍රේක් එක පා ගන්න නැතුව මෙන්න මේ බටන් එක උඩ පැත්තට අපි ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් එක උඩ පැත්තට ඇදගෙන ඉන්න ඕන. ඊට පස්සේ පොඩි බීප් එක දිගටම බීප්ස් වගේක් යනවා. ඒ බීප්ස් ටික යන්න පටන් ගත්තම ටක් ගාලා රිලීස් කරලා තප්පර 3ක් ඇතුළත ආයි පාරක් උඩට පුල් කරගෙන ඉන්න ඕනේ. එතකොට ඕගොල්ලොන්ට සිංගල් බීප් එකක් නම් යන්නේ දිග බීප් එකක් නම් ඒ කියන්නේ සිස්ටම් එක ඩිඇක්ටිවේට්. දැන් මගේ ඩිඇක්ටිවේට් වුණා. ආයි ඇක්ටිවේට් කරන්න ඕන නම් ඒ ප්‍රොසීජර් එක ආයි පාරක් කරන්න ඕනේ. එතකොට බීප්ස් දෙකක් යනවා. බීප්ස් දෙකක් ගියාම අර මේ ඔටෝමැටික් පාක් කරද්දී ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් එක ඇප්ලයි වෙන එක එනේබල් වෙනවා. දැන් මගේ ඕෆ් වෙලා තියෙන්නේ. ඔන්න දැන් ඕෆ් වෙලා තියෙන ලාක මම දැන් වාහනේ ඩ්‍රයිව් කරලා අපි දැන් ඩ්‍රයිව් කරමුකෝ. ඩ්‍රයිව් කරලා නවත්තලා මම දැන් නවත්තලා පෙන්නන්නම් ඔටෝමැටිකලි ඇප්ලයි වෙන්නේ. ඔන්න මම දැන් ඩ්‍රයිව් කරනවා. ඩ්‍රයිව් කළා මම දැන් වාහනේ නැවැත්තුවා. නවත්තලා ඔන්න මම මුකුත් මේක අත ගහන්නේ නැහැ. මම ගියර් එක විතරක් P එකට දාලා වාහනේ ඕෆ් කරනවා. දැක්කද? මේ පාකින් බ්‍රේක් එක ඇප්ලයි වුන්නේ නැහැ. ස්ටියරින් වීල් එක ලොක් වෙන සද්ද විතරයි අපිට ආවේ. දැක්කනේ? දැන් මම ඉතින් මැනුවලි ගහන්න ඕන. මැනුවලි දාන්න ඕන. ඔන්න මම දැන් ආයි ඇක්ටිවේට් කරලා පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. ඔන්න පාක් කරලා තියෙන වෙලාවක පාකින් බ්‍රේක් එක ඇප්ලයි වෙලා තියෙන වෙලාවක මෙයා පුල් කරන් ඉන්න උඩට. ඊට පස්සේ බීප්ස් ටිකක් යනවා. බීප්ස් ටික යද්දි මෙයා රිලීස් කරලා ආයි උඩට බාගෙන ඉන්නවා. අන්න බීප්ස් දෙකක් ගියා කියන ඊට පස්සේ දෙවෙනි පාර යද්දි බීප්ස් දෙකක් ගියා කියන දැන් සිස්ටම් එක ඇක්ටිව්. හරි? දැන් මම ගිහිල්ලා D එකට දාලා පාකින් අපි දැන් ගිහිල්ලා ඔන්න ගිහලා පාක් කරලා මේක P එකට දාලා වාහනේ මම තම බ්‍රේක් එක පාගන් ඉන්නේ. බ්‍රේක් එක පාගන් ඉන්න ගමන් මේ පවර් බටන් එක ඕෆ් කරපු ගමන් දැක්කනේ ඔටෝමැටිකලි ඇප්ලයි වෙනවා. ඒතකොට ඇප්ලයි වෙනකන් ඔයගොල්ලෝ ඕනම් බ්‍රේක් එක පාගන් ඉන්න පුළුවන්. කොහොමද අපි මේ නවත්තනකම් බ්‍රේක් එක පාගන්න ඉන්නේ. ඊට පස්සේ ඔටෝමැටිකලි ඇප්ලයි වෙනවා ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් එක. හරි දැන් මම කියලා දෙන්නම් ඔයාලට. දැන් ඔයාලට මම හිතේ පැහැදිලි ඇති ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඒතකොට ඔටෝමැටිකලි කොහොමද මෙයා රිලීස් වෙන එක රිලීස් වෙනවා. ඒක ඇක්ටිව් කරන්න දෙයක්වත් නැහැ.
පාක් කරලා රිලීස් කරන එක ඔයාලට මේ හිඩන් ඔප්ෂන් එක enable කරලා on off කරගන්න පුළුවන්. හරි. දැන් බලමු මේකේ මේ අනිත් වැදගත් ඔප්ෂන් එක මේ brake hold කියන එක කොහොමද පාවිච්චි කරන්න කියලා. brake hold එක පාවිච්චි කරන්නේ ඒක ඇත්තටම මාරම වැදගත් ෆීචර් එකක්. මම ඇත්තටම හරි කැමති ෆීචර් එකක්. මේක මේ වෙසල් පරණ වෙසල් එකෙත් ආවා. සහ දැන් අලුතෙන් එන වාහන වල නම් ගොඩක් ඒ වගේ මේක එනවා. මාර වැදගත් ෆීචර් එකක්. විශේෂයෙන්ම ලංකාව වගේ රටක ගොඩාක් ට්‍රැෆික් තියෙන පාරවල වල යද්දි හරි වැදගත් ඔප්ෂන් එකක්. හරි. ඒක වැඩ කරන්නේ වාහනේ ස්ටාර්ට් කරලා මම මුලින්ම කියන එක enable කරන්නේ කොහොමද කියලා. ඒක enable කරද්දී ඔයගොල්ලෝ enable කරන්න ඕනේ මෙතන මේ බටන් එක ඔබන්න ඕන. ඒ බටන් එක බොවා කියලා වෙන්නේ ඒක ස්ටෑන්ඩ් බයි ඇක්ටිවේට් වෙන එක. අර cruise control වගේම තමයි ස්ටෑන්ඩ් බයි ඇක්ටිවේට් කරලා අපිට තියන්න පුළුවන්. දැන් මේ වෙලාවේ මේක ඇත්තටම මේ off position එකේ තියෙන්නේ. ඔන්න මම දැන් මේක ඔබනවා. හරි. මේක ඔබද්දී ඔයගොල්ලෝ මේ සීට් බෙල්ට් දාලා තියෙන්න ඕන. නැත්නම් මේ සිස්ටම් එක එනේ ස්ටෑන්ඩ් බයි ඔන් කරගන්න බෑ. ඔන්න මම දැන් අරක ඔන් එබුවම මෙතෙන්ට එනවා මෙන්න මේ බ්‍රේක් හෝල් කියලා පොඩි බටන් එකක්. මේ පොඩි ලයිට් එකක් පත් වෙනවා. ඔන්න මම දැන් ආයි ඕෆ් කරන්නම්. ඕෆ් කරාම ආයින් වෙනවා. මේ ඔන්න මම දැන් ආයි දාන්නම්. එතකොට ඒක ඔන් වෙනවා. මේකෙන් කරන්නේ දැන් ඔන්න මම ඒකේ වාසිය පෙන්නන්නම්. දැන් ඔන්න මම මේක දැන් ස්ටෑන්ඩ් බයි පිට දාලානේ තියෙන්නේ. ඔන්න මම දැන් වාහනේ ඩ්‍රයිව් කරනවා. D එකට දැම්මා. ඔන්න මම දැන් ඔයගොල්ලෝ දන්නවා පාර්කින් බ්‍රේක් එක රිලීස් කරන්න ඕනෙත් නැහැ. ඉලෙක්ට්‍රොනික පාර්කින් බ්‍රේක් එක මම දැන් ඔන්න හිමීට ඇක්සලරේට් කරනවා. හරි. දැන් වාහනේ ඩ්‍රයිව් කරනවා. හරි. ඔන්න දැන් වාහනේ යනවා. ඊළඟ මට දැන් ඔන්න මේ ඉස්සරහා වාහනේ නවත්තලා මට දැන් ට්‍රැෆික් එක කල් ලයිට් එක නවත්තන් ඉන්නවා වාහනේ. ඔන්න මම නවත්තනවා දැන්. නවත්තපු ගමන් ඔයාලට පේනවා මෙතන එනවා A කියලා ලයිට් එකක්. මේ. ඒ කියන්නේ දැන් බ්‍රේක් හෝල්ඩ් එක ඇක්ටිව් වෙලා තියෙන්නේ. එතකොට මට කරන්න පුළුවන් මෙන්න මේ කකුල මම මේ බ්‍රේක් එක පාගන් ඉන්න එක මට අයින් කරන්න පුළුවන් මේ. අයින් කරා. දැන් ඔයාලට ෆ්‍රීලි ඉන්න පුළුවන් කකුල් දෙකම අයින් කරගෙන ඇක්සලරේටර් එක මේ මුකුත් පාගන්න නැතුව බ්‍රේක් එකත් පාගන්න නැතුව මේ දැන් වාහනේ නතර වෙලා තියෙන්නේ. මං ඉන්නේ D එකේ පාර්කින් බ්‍රේක් එක දාලත් නැහැ. හැබැයි මෙයා මේ හෝල් කරන් ඉන්නවා අපි ගහපු බ්‍රේක් එක එයා හෝල් කරන් ඉන්නවා. දැන් ඔයාලට යන්න ඕන නම් කරන්න තියෙන්නේ. එතකොට මෙතන ඇක්ටිව් කියලා A කියලා බටන් එකක් වැටලා තියෙනවා. එතකොට යන්න ඕන නම් කරන්න තියෙන්නේ දැන් එමීට මෙයා රිලීස් කරන්න මේ ඇක්සලරේටර් එක පාගන්න තියෙන්නේ. ඇක්සලරේටර් එක පාගපු ගමන් වාහනේ යන්න පටන් ගන්නවා. ආයි නතර කරවුත් එහෙම මොනම ආයි නතර කරා. හැබැයි මේක ඇක්ටිව් වෙන්නේ කම්ප්ලීට්ලි ස්ටොප් වෙන්න ඕනේ. ඒ කියන්නේ වාහනේ සම්පූර්ණයෙන්ම නතර වෙන්න ඕන. නතර වුණාම තමයි මේක ඇක්ටිව් වෙන්නේ. මේක ඒකපත් වෙච්ච ගමන් ඔයාලට කකුල රිලීස් කරන්න පුළුවන්. ඊට පස්සේ වාහනේ දුවන්නේ නැහැ. හරි ලේසි. ඉතින් ට්‍රැෆික් එකේ වගේ යද්දි ලේසි. හැබැයි මේක එකම එක අවස්ථාවක් තියෙනවා මේ ඔප්ෂන් එක ඔයාලට පොඩ්ඩක් වාදයක් වෙන අවස්ථාවක්. විශේෂයෙන්ම ලංකාවේ පාරවල් වල ඔය හිතන්නකෝ මේ T ජංක්ෂන් එක වගේ ඕගොල්ලෝ දැන් T එකේ ඕගොල්ලෝ ගිහිල්ලා T එකට දාගන්න ඕන නම් දැන් මේ කලර් ලයිට් එකක් එහෙම නැත්නම් වාහනේ පොඩ ගන්න ඕන ඉස්සරහට. අනිත් වාහන ඉඩ දෙන්නේ නැති අවස්ථාවක ඕගොල්ලොන්ටත් කරන්න තියෙන ඉතින් පොඩ වාහනේ පාරට දාගන්න ඕන. මේ ඒ වගේ වෙලාවක මේ බ්‍රේක් හෝල්ඩ් එක දාලා තියන්න එපා. එතකොට මේ වැඩේ දින්නේ අර අපි අර මේ අපිට පොඩ දාගන්න දෙන chance එක අඩු වෙනවා. මොකද මෙයා හැම වෙලාවෙම නතර වෙනවා මේ කම්ප්ලීට්ලි වාහනේ ස්ටොප් වුණාම ඇප්ලයි කරගන්න මේ බ්‍රේක් එක. එතකොට ඇක්සලරේටර් එකත් පා ගන්න ඕන හැම වෙලාවෙම. එතකොට පොඩ්ඩක් ඒ වගේ දැනක පොඩ්ඩක් ඇනෝයින්. ඒ කියන්නේ ඒක යූස් කරන එක පොඩ්ඩක් ප්‍රැක්ටිකල් නෑ. ඒ වගේ ළඟ ටක් ගාලා වලට මේක මෙතනින් ඕෆ් කරලා මේ නෝමල් විදිහට යන්න පුළුවන්. අතට මෙයා කියන්නේ කම්ප්ලීට්ලි නතර වුණා කියලා වාහනේ අර ස්ටොප් මේ බ්‍රේක් එක හෝල්ඩ් කරන්නේ නැහැ. අනිත් වෙලාවට නම් ඇත්තට මේක සාමාන්‍යයෙන් ට්‍රැෆික් එකේ යද්දී හරි කල් ලයිට් වල හරි වැදගත් ඔප්ෂන් එකක්. මේක ඕන වෙලාවක පුළුවන්. ඒ කියන්නේ යන ගමන් නැතත් ඔයාලා ගිහිල්ලා දැන් අපි කියමුකෝ මේක ඕනේ නැහැ කියලා. දැන් ඔයගොල්ලෝ ගිහිල්ලා වුණත් කොහෙරි නතර කරලා ටක් ගාලා නතර වෙච්ච ගමන් බ්‍රේක් එක පාගන් ඉන්න ගමන් මේක එබුවත් ඊට පස්සේ දෙකම ඇක්ටිව් වෙනවා. මේ ඒ කියන්නේ ස්ටෑන්ඩ් බයි එකත් ඇක්ටිව් වෙලා ඔටෝමැටික් කියලාත් වෙනවා. මොකද ඊට පස්සේ කෙලින්ම කකුල අයින් කරලා තියන්න පුළුවන්. ඒකයි මේකේ තව එකක් තියෙනවා. මේක දාගෙන ඉද්දි දැන් ඔන්න නතර වෙලානේ තියෙන්නේ. අපි සීට් බෙල්ට් එක ගැලවුවොත් එහෙම එයා ඔටෝමැටිකලි ඒත් අර මේ පාකින් බ්‍රේක් එක ගහ ගන්නවා. මේ පාකින් බ්‍රේක් එක ඔටෝමැටිකලි ගහගත්තා. මම සීට් බෙල්ට් එක ගලවපු හින්දා මේ ඒකල දැම්මට පස්සේ ආයෙ පාරක් අර බ්‍රේක් හෝල්ඩ් කියන එක ඇවිල්ලා තියෙනවා. හැබැයි පාකින් ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් එක අයින් වෙන්නේ නැහැ. අපි ඒතර ආයෙ පාරක් ඇක්සලරේටර් එක පාගලා වාහනේ ඩ්‍රයිව් කරන්න ඕන. හරි. හරි මං හිතනවා ඔයාලට දැන් මේ පැහැදිලි වෙන්නේ නැති කියලා මේකේ ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් එක සහ කොහොමද මේකේ මේ බ්‍රේක් හෝල්ඩ් ෆීචර් එක පාවිච්චි කරන්න කියලා. මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න සහ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න සහ ටෙක් ඩ්‍රයිව් බයි සංජය channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒතර මම අද කියලා දුන්නේ ඇත්තටම Honda manual එකේ තියෙන විදිය. මේක සමහරකට කට්ටිය ආගියු කරයි. මොකද ගොඩාක් YouTube වීඩියෝස් එහෙමත් තියෙනවා අර විශේෂයෙන්ම පාකින් බ්‍රේක් එක ඇප්ලයි කරද්දි කොහොමද මේ
නිවටල් දාලා කරන්න ඕනේ අර මේ කියලා තියෙන හැබැයි ඉතින් මේ Honda දීලා තියෙන ෆීචර්ස් ඒගොල්ලෝ R&D කරලානේ මේවා කරලා තියෙන්නේ මැනුවල් එකේ දාලා තියෙන්නේ මම අද ඒකේ මැනුවල් එකේ තියෙන්නේ කොහොමද කියන එක තමයි මම ඔයාලට කියලා දුන්නේ හරි එහෙනම් බොහොම ස්තුතියි අපි තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ළඟදීම හම්බෙමු